iPhone කියලා පිළිගන්නවා අදත් SLSන්දස් YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ ගේමර්ස්ලාට වගේම එඩිටර්ස්ලාට ගැලපෙන මෙන්න මේ Fantech HG23 Octane 7.1 කියන ගේමින් headset එක ගැන. මුලින්ම box එක unbox කරන් බලමු මෙන්න මේ headset එකේ box එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ මොනවද කියලා. ඉතින් මුලින්ම box එක ගත්තොත් අපිට box එක බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේ box එකේ උඩින්ම සඳහන් කරලා තියෙනවා HG23 කියලා. ඒ වගේම තමයි පහලින් බලා ගන්න පුළුවන් වෙනවා Octane 7.1 කියලා. ඒ වගේම තමයි මෙන්න මේ headset එකේ main key features පහක් විතර අපිට මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම අපිට Fantech logo එක උඩින් බලා ගන්න පුළුවන් වෙනවා. සහ ඒ වගේම තමයි අපිට Fantech HG23 Octane 7.1 කියන gaming headset එකේ pitch එකක් අපිට මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න වගේ දේවල් කිහිපයක් තමයි අපිට box එක වටේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මුලින්ම box එක unbox කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ headset එක. ඉතින් මම මේ headset එක මේ packing එකත් එක්ක මම මේ headset එක පැත්තකින් තියාගන්න. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා warranty card එක සහ paperwork. ඉතින් ඔන්න ඔය වගේ දේවල් කිහිපයක් තමයි අපිට මෙන්න මේ box එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් අර මම ගන්නම් අපේ headset එක සහ packing එක. ඉතින් මම මේ විදිහට මේ headset එකේ packing එක අයින් කරගන්නම්. ඉතින් මේ බලා ගන්න පුළුවන් වෙන අපේ Fantech HG23 Octane 7.1 කියන gaming headset එක. ඉතින් මුලින්ම මෙන්න මේ headset එක ගැන කතා කරොත් මෙන්න මේ headset එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා full size around ear cups. ඒ වගේම තමයි මෙන්න මේ ear cups නිසා අපේ කන් දෙකට මේ headset එක දාපුවාම ගොඩක්ම හොඳට අපේ කන් දෙකට ෆිට වෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ headset එකේ අපිට මෙතන උඩින් බලා ගන්න පුළුවන් වෙනවා නිකන් leather වගේ material එකකින් හදලා තියෙන headband එකක්. ඉතින් මේ headband එක නිසා අපිට පුළුවන් අපේ headset එක මේ විදිහට අපේ කනට දානකොට ගොඩක්ම පහසුවෙන් දාන්න. අපේ කන් දෙක කොච්චර ලොකු වුණත් අපිට මෙන්න මේ විදිහට අපේ කන් දෙකට හිර වෙන විදිහට දාන්න පුළුවන්. ඉතින් මේක නිසා අපේ මේ ear cups සහ මෙන්න මේ අපේ headband එක නිසා අපේ කන් දෙකට මේක ගොඩක්ම පහසුවෙන් දාගන්න පුළුවන් වගේම අපේ කන් දෙකට එන ගොඩක්ම noise එක ගොඩක් හොඳට noise cancellation වෙනවා. ඉතින් ඒකත් ගොඩක්ම හොඳ feature එකක් කියන්න පුළුවන් මෙන්න මේ headset එකේ. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ headset එකේ උඩින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහේ bass දෙකක් වගේ ගිහිල්ලා තියෙනවා. ඉතින් මේක නිකන් උඩින් රබර් වගේ තමයි අපිට ගිහිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කොහොම වුණත් මේක ඇතුලෙන් අපිට බලා ගන්න පුළුවන් වෙනවා ගිහිල්ලා තියෙනවා metal වලින් design කරපු බා දෙකක්. ඉතින් ඒක උඩින් තමයි මේ විදිහට රබර් වලින් design කරපු බා දෙකක් ගිහිල්ලා තියෙන්නේ. මොකද මේ metal එකෙන් design කරලා තියෙන බා එකේ ආරක්ෂාවට. ඉතින් ඒකත් ගොඩක්ම හොඳ ෆීචර් එකක් කියන්න පුළුවන් මෙන්න මේ Fantech HG23 Octane 7.1 කියන headset එකේ. ඊළඟට අපි කතා කරොත් මෙන්න මේ headset එකේ තියෙන RGB system එක ගැන. ඉතින් මෙන්න මේ headset එකේ RGB අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ ear cups දෙපැත්තේ. ඉතින් ඒ වගේම තමයි අපිට microphone එකේ අපිට උඩ අත පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා RGB light එකක්. ඉතින් මේ RGB light එක නම් අපිට කිසිසේත්ම control කරන්න හැකියාවක් නැහැ. ඒකේ එකම පාට තමයි පත් වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කොහොම වුණත් අපිට අපේ ear cups දෙපැත්තේ අපේ RGB එක ඕන විදිහට control කරන්න වගේම එක එක පාට යනවා අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ headset එකේ දෙපැත්තේ RGB colors වල. ඒ වගේම තමයි අපිට මෙන්න මේ headset එකේ උඩින් බලා ගන්න පුළුවන් වෙන මේ විදිහට Fantech කියලා සඳහන් කරලා තියෙනවා අපේ headband එකේ. ඒ වගේම තමයි අපිට දෙපැත්තෙන් බලා ගන්න පුළුවන් වෙනවා left right කියලා මේ විදිහට L button L plastic වලින් design කරපු button එකක් සහ R වලින් R සඳහන් කරලා තියෙන plastic button එකක්. ඉතින් ඊළඟට අපි කතා කරොත් අපේ මෙන්න මේ headset එකේ microphone එක මොන වගේද කියලා. ඉතින් මේ තියෙන අපේ microphone එක. ඉතින් මේ microphone එකත් ගොඩක්ම flexible විදිහට අපිට design කරලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපිට ඕන විදිහට මේ microphone එක adjust කර ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම තමයි අපිට මෙන්න මේ ඔයා game කෙනෙක් නම් ඔයාට පුළුවන්
ඔයාගේ කට ගාවට මෙන්න මේ මයික්‍රොෆෝන් එක අරගන්න. ඒ වගේම තමයි මෙන්න මේ හෙඩ්සෙට් එකේ වයර් ගැන කතා කරොත් අපිට මෙන්න මේ හෙඩ්සෙට් එකේ වයර් එකේ දිග විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. මීටර 2.1ක වගේ දිග ප්‍රමාණයක් අපිට මෙන්න මේ හෙඩ්සෙට් එකේ වයර් එකේ දිග බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ හෙඩ්සෙට් එකේ බටන් ඇන්ඩ් පෝර්ට්ස් ගැන කතා කරොත් අපිට මෙන්න මේ හෙඩ්සෙට් එකේ අපි මුලින්ම කතා කරමු බටන් ගැන. ඉතින් අපිට මුලින්ම බටන් ගැන කතා කරොත් අපිට මෙන්න මේ විදිහට බටන්ස් 4ක් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ හෙඩ්සෙට් එකේ වයර් එක එක්ක එන කන්ට්‍රෝල් එකේ. ඉතින් මෙතන මුලින්ම අපිට ප්ලස් සහ මයිනස් බටන් දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ හරහා අපේ හෙඩ්සෙට් එකේ ෆිසිකලි අපිට සවුන්ඩ් එක අඩු කරන්න වගේම සවුන්ඩ් එක වැඩි කර ගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ බටන් දෙක පාවිච්චි කරලා. ඒ වගේම තමයි මෙතන මයික් එක සහ තවත් බටන් එකක් තියෙනවා. ඉතින් මේ බටන් දෙක පාවිච්චි කරලා අපිට පුළුවන් මෙන්න මේ මයික් එක තියෙන බටන් එකෙන් අපිට පුළුවන් මේ මයික් එකේ මෙන්න මෙතන මයික් එක ඕෆ් කරන්න වගේම ඔන් කරන්න. ඉතින් මේ මයික් එක ඔන් කරනකොට අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ හෙඩ්සෙට් එකේ කන්ට්‍රෝල් එකේ මෙන්න මේ විදිහේ නිල් පාට ලයිට් එකක් පත් වෙනවා. ඉතින් ඒ හරහා ගොඩක්ම පහසුවෙන් අපිට පුළුවන් අපේ මයික් එක ඔන් වෙලා තින්නේ ඕෆ් වෙලා තින්නේ කියලා ලේසියෙන්ම බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකත් ගොඩක්ම හොඳ ෆීචර් එකක් කියන්න පුළුවන් මෙන්න මේ හෙඩ්සෙට් එකේ. ඊළඟට මෙන්න මේ දෙවෙනියට තියෙන මයික් එක ගාව තියෙන දෙවෙනි බටන් එක ගැන කතා කරොත් මේ බටන් එක හරහා අපිට පුළුවන් අපේ හෙඩ්සෙට් එකේ තියෙන RGB ඕෆ් කරන්න. ඉතින් ඔයා RGB වලට කැමති නැත්නම් එහෙම නැත්නම් ඔයාට ඕන වෙලාවක RGB ඕෆ් කරන්න පුළුවන්. මෙන්න මේ බටන් එක ක්ලික් කරලා පස්සේ ඔයාට පේනවා අපේ RGB ඕෆ් වුණා. ඉතින් දැන් මම RGB ඔන් කරලා පෙන්නන්න. ඉතින් මේ බටන් එක ඔබ ගමන් RGB ඕෆ් වෙනවට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න ඔයගේ දේවල් කිහිපයක් තමයි අපිට මෙන්න මේ හෙඩ්සෙට් එකේ කන්ට්‍රෝල් එක පාවිච්චි කරලා ප්‍රධාන වශයෙන්ම කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ හෙඩ්සෙට් එකේ අපි පෝර්ට්ස් ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා එක USB පෝර්ට් එකක් විතරයි. ඉතින් මම කලින් පාවිච්චි කරපු හෙඩ්සෙට් එකේ නම් පෝර්ට්ස් 3ක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ හෙඩ්සෙට් එකත් එක්ක මේ හෙඩ්සෙට් එක කම්පෙයාර් කරොත් එහෙම මේ මම කලින් පාවිච්චි කරපු හෙඩ්සෙට් එක ගොඩක්ම කරදරයි මගේ PC එකට පෝර්ට් 3ක් ගහන්න ඕනේ. එකක් තමයි RGB වලට එන USB පෝර්ට් එක. ඒ වගේම තමයි අනිත් එක තමයි මයික් එකට සහ සවුන්ඩ් සිස්ටම් එකට එන පෝර්ට් එක. ඉතින් මේ හෙඩ්සෙට් එකේ නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට කිසිම සේත්ම කරදර වෙන්න ඕනේ නැහැ. එක USB පෝර්ට් එකකින් අපේ ඔඩියෝ එක වගේම මයික්‍රොෆෝන් එක සහ අපේ RGB සිස්ටම් ඔක්කොම වැඩ කරන්නේ එක USB පෝර්ට් එකකින්. ඉතින් ඔයාට කේබල් ගහ ගොඩක් කරදර වෙන්න ඕනේ නැහැ. එක USB පෝර්ට් එකක් වගේ PC එකට කනෙක්ට් කරලා මේ හෙඩ්සෙට් එක ගොඩක්ම හොඳට පාවිච්චි කරගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් ඒකත් ගොඩක්ම හොඳ ෆීචර් එකක් කියන්න පුළුවන් මෙන්න මේ හෙඩ්සෙට් එකේ තියෙන. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ හෙඩ්සෙට් එකේ අපි සවුන්ඩ් සිස්ටම් එක ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ ස්ටුඩියෝ සවුන්ඩ් නම් නෙමෙයි. ඊටත් එහා ගියපුව අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ 7.1 surround sound system එකක්. ඉතින් මේක හරහා පුළුවන් අපිට ඔයා ගේම කෙනෙක් නම් ඔයාගේ ගේම් එකක් ගහනකොට ඔයාගේ පිටිපස්ස ඉන්න ගේම ගන් එකක් රීලෝඩ් කරොත් ඔයාට ගොඩක්ම පහසුවෙන් ඔයාගේ ඒ ප්ලේයර් ඔයාගේ පිටිපස්සෙම ඉන්නා වගේ ඔයාට මෙන්න මේ 7.1 surround sound system එක හරහා ගොඩක්ම පහසුවෙන් ඔයාට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඉතින් ඒකත් ගොඩක්ම හොඳ ෆීචර් එකක් කියන්න පුළුවන්. ඉතින් ඔයා VR ප්ලේ කෙනෙක් නම් ඔයාට ගොඩක්ම ගැලපෙන හෙඩ්සෙට් එකක් කියන්න පුළුවන් මෙන්න මේ Fantech HG23 Octane 7.1 gaming headset එක. ඉතින් ඒ වගේම තමයි අපේ මෙන්න මේ තියෙන headset එකේ තියෙන RGB control කරන්න. ඒ වගේම තමයි අපේ මෙන්න මේ headset එකේ තියෙන අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ surround sound system, ඒ වගේම 3D sound මේ වගේ දේවල් experience කරන්න නම් ඔයාට මෙන්න මේ headset එකේ official website එකට ගිහිල්ලා මෙන්න මේ headset එකට අදාළ driver software වගේ දේවල් ඔයාගේ PC එකට download කරලා install කරගන්න වෙනවා. ඉතින් මේ වගේ download කරන link එක මම පහළ description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මේ link එක පාවිච්චි කරලා ඔයාට පුළුවන් මේ website එකට ගිහිල්ලා drivers සහ මේකට අවශ්‍ය software වගේ දේවල් download කරගන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් Fantech official website එකට ගිහිල්ලා මේ වගේ දේවල් download කරගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් මේ විදිහට අපි download කරපු setup එක සහ setup එක එහෙම නැත්නම් drivers මේ දේවල් අපේ PC එකට install කරාට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට අපේ PC එකේ මෙන්න මේ විදිහට අපේ headset එකට අදාළ software එක open කරලා අපිට අවශ්‍ය දේවල් කරන්න. ඉතින් software එක open කරාට පස්සේ අපිට මෙතනින් profile හතරක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට කැමති profile එකක් මේ හරහා create කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි ඔයාලට මෙතනින් 3D sound on කරගන්න, ඒ වගේම surround sound system වගේ දේවලුත් on කරගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ පහළ effects කියන එක click කරලා පස්සේ අපේ headset එකේ තියෙන RGB වගේ දේවල් ඕන විදිහට අපිට customize කරලා control කරගැනීමේ හැකියාවක් තිබෙනවා. ඉතින් මේ software එක හරහා අපිට මේ වගේ දේවල් කිහිපයක් තමයි කරගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මීට වගේ වැඩි දේවලුත් ඔයාලට මේ software එක පාවිච්චි කරලා මේ headset එක control කරන වගේ දේවල් ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකේදී ගොඩක් දේවල් මේ software එක ගැන කතා කරේ නෑ. ඉතින් ඒ කොහොම වුණත් ඔයාලට මේ software එක පාවිච්චි කරලා වගේ headset එකේ තියෙන RGB සහ මේ headset එකේ තියෙන surround sound, ඒ වගේම 3D sound මේ වගේ දේවල්
හදාගන්න පුළුවන් මෙන්න මේ software එක පාවිච්චි කරලා ගොඩක්ම පහසුවෙන්. ඉතින් අද මට කතා කරන්න උනේ මෙන්න මේ Fantech HG23 Octane 7.1 කියන ගේමින් headset එක ගැන. ඉතින් මේ headset එක මම ප්‍රධාන වශයෙන් මේ වීඩියෝ කරන්න හිතුවේ ආ ගේම කෙනෙක් නම් එහෙම නැත්නම් එඩිටර් කෙනෙක් නම් ඔයාලට ගොඩක්ම අඩු මුදලකට ගන්න පුළුවන් මෙන්න මේ headset එක ගැන. ඉතින් මම හිතනවා ඔයාලට මේ headset එක ගැන යම් කිසි idea එකක් මේ වීඩියෝ එකෙන් ඔයාලට ලබා ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් අනිවාර්යෙන්ම මම මේ headset එකක් පාවිච්චි කරනවාද එහෙම නැත්නම් මේ headset එක මිලදී ගන්න ඉන්නවද අනිවාර්යෙන් පහල comment section එකේ comment එකක් දායන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ headset එකේ buy කරන link එක මම පහල description එකේ දාලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ headset එකේ මට මේ වීඩියෝ එක තුල ගාණ කියන්න බැරි වුණා. ඉතින් අපි ගොඩක් කට්ටිය headset එකක් ගන්නකොට ගොඩක්ම බලන දේ තමයි මේ headset එකේ ගාණ කියන්නේ. ඉතින් මේ headset එක මම මිලදී ගත්තේ රුපියල් 5250ක් වගේ මුදලකට MSK computers එකෙන්. ඉතින් වා මේ headset එක මිලදී ගන්නකොට සමහර විට ගණන් එහෙ මෙහෙ වෙලා තියෙන්න පුළුවන්. ඉතින් සමහර විට මිලදී ගන්නකොට මේ headset එක රුපියල් 6000 ගණක් වගේ වෙන්නත් පුළුවන්. ඉතින් ඒ කොහොම වුණත් ඔයාලට මේ headset එක buy කරන link එක මම පහල description එකේ දාලා තිනවා. ඉතින් ඒ link එක පාවිච්චි කරලා පුළුවන් මේ headset එක buy කරන්න. ඉතින් ඔන්න ඔය වගේ දේවල් කිහිපයක් තමයි අපිට මෙන්න මේ Fantech HG23 Octane 7.1 gaming headset එක ගැන ප්‍රධාන වශයෙන්ම කතා කරන්න තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම යාළුවන්ට දරන්න මේ වීඩියෝ එක share කරන්න. මොකද ඒ යාළුවත් ගොඩක් අඩු මුදලකට headset එකක් වෙනවා නම් එයාටත් මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙයි. ඉතින් අද මේ වීඩියෝ එක බලනකොට ගොඩක් ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.